හිතට එකඟව ඇත්තම ඇත්ත. කාගෙද අද මම මේ හිතට එකඟව ඇත්තම ඇත්ත දැනගන්නට යන්නේ? වේදිකාවේ පුංචිතිරේ සිනමාවේ ඔබේ ආදරය නොමදව දිනාගත් චරිතාංග දක්ෂතම රංගන ශිල්පියෙක්ගෙන්. ඔහු නමින් ගිහාන් ප්‍රනාන්දු. අයිබෝන් කියලා ගිහාන්ව පිළිගන්නවා. අයිබෝන් කළොම. ගිහාන් මම දන්න ගිහාන් නම් ඇත්තටම හැමදාමත් හිතට එකඟව පැත්ත ගියත් ඇත්තම කියන එක්කෙනෙක්. ඉතින් මම මේ අහන ප්‍රශ්නවලට උත්තර දෙන්න අපහසුයි කියලා මම ඒ තරම් හිතන්නේ නැහැ. අපි ඔගේ බාරගමු. අනිවාර්යයෙන් අනිවාර්යයෙන්. අපි එහෙනම් පටන් ගමු. ඇත්ත කියන එක ලේසි. බොරු කියනවට වැඩිය. ගිහාන් ප්‍රනාන්දුගේ අපි නොදන්න හොඳ චරිත ලක්ෂණයක් සහ නරක චරිත ලක්ෂණයක් කියන්නේ. හොඳ චරිත ලක්ෂණයක් කියන්නේ මම මේ මිනිස්සු විවිධ මිත්‍රයෝ හරි යාළුවෝ හරි විවිධ තරාතිරම් වල මිනිස්සු මට ජීවිතේ හම්බෙනවනේ. ඒ අය හැටියට අඳුනගෙන ඇසුරු කරනවා. ඒක මං හිතන්නේ මගේ හොඳ ක්වලිටියක් කියලා. මොකද එතකොට මට කාත් එක්කවත් හිතරිදීම් නෑ, කේන් තියන්නේ නෑ, දුක හිතෙන්නේ නෑ. මම ඒ අයගේ ක්වලිටීස් අඳුනගෙන ඒ අයව ආශ්‍රය කරනවා. එතකොට මට ඒගොල්ලන් නිදහසේ ආශ්‍රය කරන්න පුළුවන්. නරක ගති ලක්ෂණයක් තමයි මේ සමහර තැන්වලදී ඕන නැති තැන්වලත් ඇත්ත කියනවා. ඕන නැති තැන්වල ඇත්ත කියනවා. ඒකට තමයි මට වැඩිපුරම ඉතින් මේ බැනුම් අහන්න වෙන්නේ විශේෂයෙන් පවුලේ අයගෙන්. ඕන නැහැනේ වා ඒක කියන්න ඕන නැහැනේ ඇයි එහෙම කිව්වේ කියලා. ඉතින් මං හිතනවා ඒක සමාජීය වශයෙන් ගත්තම නිකන් නරක එකක්, ගිහන්ගේ කට හොඳ නැහැ වගේ එකක් කියයි. හැබැයි කිව්වට කමක් නැහැ. මේ මං ආසයි ඇත්ත කියන්නේ. මම ගිහන්. Facebook, Instagram, or Twitter මේ තුනෙන් තුනම පාවිච්චි කරනවද නැත්නම් එකක්? මම social media ගැන ලොකු ඇබ්බැහියක් නෑ. මම ඒකට ඇබ්බැහියක් කියලා කියන්නේ මිනිස්සු හුඟක් වෙලාවට මම දැකලා තියෙන්නේ මේකට ඇබ්බැහි වෙලා තමන්ගේ ජීවිතේ විශාල කාලයක් නාස්ති කරනවා එකත් එක්ක. මට Facebook එකක් තියෙනවා. Twitter නැහැ. Instagram මම ගිහින් යන්නේ නැහැ. මගේ තියෙනවා. ඒ මොන මම පාවිච්චි කරන්නේ නැහැ. බට් Facebook එක මම පාවිච්චි කරන්නේ මට මොකක් හරි මැසේජ් එකක් 5-6000කට එකපාර කියා ගන්න පුළුවන් කම. ඒ කියන්නේ මං කිව්ව මැසේජ් එක කියන්නේ මං දරන අදහසක්, මතයක්, කවුරු කෙනෙක් කිව්වොත් ඒකට අගලලා සමාජගත කරන්න. හැබැයි ඒකත් එක්ක නිරන්තරයෙන් අර කවුරු හරි කන බොන දේවල් බල බල ඒගොල්ලන්ගේ බර්ත්ඩේ අනම්මනම් ටික රස විඳින්න කාලය ගත කරන්න මං කැමති නැහැ. මං දන්නවා ගිහාන් කතෝලික භක්තිකයෙක් කියලා. හැබැයි බුද්ධ ධර්මයත් යම් තරමකට පිළිගන්නවා. ඔව්. කර්මය විශ්වාස කරනවා. කර්මය විශ්වාස කරන්නේ නැහැ. මං කියන්නේ අපි තමයි අපේ කර්මය හදාගන්නේ මේ සමාජීය සිස්ටම් එක ඇතුලේ. හැබැයි මම බුද්දිසම් වල මම බිලීව් කරන කෑලි 3-4ක් තියෙනවා. එකක් ඕනටරි ටයිට් කරොත් කඩලා යනවා, ඕනටරි ලූස් කරොත් ටියුන් නැහැ. ඒ හින්දා මධ්‍යම ප්‍රතිපදාව ඉන්න කියන එක. අනිත් එක එවරි ඇක්ෂන් හැස රියක්ෂන් කියන එක. ඒක නිව්ටනුත් කිව්වේ ඒකයි, බුදුහාමුදුරුවෝ කිව්වෙත් ඒකයි. අපි මොන හරි දෙයක් කළොත් අපිට ඒකේ රියක්ෂන් එකක් එනවා කියන එක. අනිත් එක අල්පේක්ෂතාවය කියන එක. ඒ කියන්නේ ජීවත් වෙන්න ඕන කරන අවම දේවල් ටික තිබ්බම ජීවිතය ඇති කියන එක. ඒ කාරණා තුනදී මම බුද්ධාගම සම්බන්ධ බුද්ධ ධර්මයේ සම්බන්ධව මගේ තියෙනවා. ඒක බිලීව් කරන්න ඕන එකක් නෙමෙයි, ප්‍රැක්ටිස් කරන්න ඕන එකක් කියලා මම විශ්වාස කරන්නේ. අපේ රටවල හුඟක් වෙලාවට බුද්දිසම් බිලීව් කරන්න ගිහින් තමයි මේ අපිට මෙහෙම වෙලා තියෙන්නේ. කතෝලික භක්තිකයෙක් නිසා සමහර විට මේ දේවල් විශ්වාස නොකරනවා වන්නට පුළුවන්. හැබැයි මං අහන්න පුනරුත්පත්ති. නෑ, මම විශ්වාස කරන්නේ නැහැ. පුනරුත්පත්තිය ගැන මගේ ඇත්තටම විශ්වාසයක් නැහැ. මම හිතන් ඉන්නේ හෙවණුයි හෙළුයි දෙකම තියෙන්නේ මෙහෙ. අපි මොකක් හරි වැරදි දෙයක් කරොත් එහෙම ඒකේ චේස් එක නැත්නම් ඒකේ වේදනාව ඔළුව කොට්ටේ තියාගෙන සනීපෙට නිදාගන්න බැරි වෙන එක තමයි හෙල්. මේ ඒක තමයි අපාය. මිනිසුන්ට දැන් අපේ රටේ හොඳට මේක ඔප්පු වෙනවා. කුච්චර සැප සම්පත් තිබුණත් සතුටින් නිදාගන්න බැරි වෙනවා නම් ජෙට් තිබ්බට වැඩක් නැහැ, ජෙට් වල යන්න බැරි නම්. ඉතින් මං හිතන්නේ මේ සමාජයේ අපිට දීලා තියෙන මම විශ්වාස කරන එක අනිත් අය ඒක නිදහස තියෙන ඕනේ. ඒ ඔබේ විශ්වාසය. මගේ විශ්වාසය. මම විශ්වාස කරනවා මේ අපි ඉපදුණා, මේක මැෂින් එකක්. මේ මැෂින් එක රන් වෙනවා. මේකේ තියෙනවා ග්‍රෑම් 21ක ගැලවිලා යන කෑල්ලක්. හරියටම අපි උපතයි ජීවිතේයි මරණේ මේ නිකන් නියුට්‍රල් බොඩි එකේ වෙනස ග්‍රෑම් 21ක. මේ ග්‍රෑම් 21 කොහෙලා හරි ගහලා යනවා. ගියොත් ගියා, එච්චරයි. ඉන්න ටික කාලේ සතුටින් අනිත් අයට කරදර නොවි ජීවත් වෙන්න කියන එක තමයි මගේ බිලීව් එක. ජ්‍යොතිෂය නෑ, ජ්‍යොතිෂය විශ්වාස කරන්නේ නෑ. ජ්‍යොතිෂය සම්බන්ධව සමහරට අතීතයේ යම් මේකේ සත්‍යතාවයන් තියෙන්න ඇති. මොකද
ජීසස් ඉපදිච්ච වෙලාවෙත් රජවරු තුන් දෙනෙක් ආව කියන්නේ ජ්‍යොතිෂ තුන් දෙනෙක් තරු දිහා බලාගෙන එහෙම නායකෙක් ඉපදෙනවා කියන විශ්වාසයෙන් තමයි ආවේ. එහෙම තියෙන්න ඇති. දැන් මේ වෙනකොට අනිත් හැමදේම වගේ මේකත් බිස්නස් එකක් කරගෙන තියෙනවා. මිනිස්සුන්ව රවට්ටන්න උදේ ඉඳන් රෑ වෙනකන් අපේ ටෙලිවිෂන් පාවිච්චි කරන අප වගේ රටවල ජ්‍යොතිෂය කියන එකත් පාවිච්චි කරන්නේ හුඟක් වෙලාවට තමන්ට කීයක් හරි වාගන්න තව මිනිසුන්ව රවට්ටන්න. අසලන වෙලා දුප් මං හැම වෙලෙම කියන්නේ අපේ රට දුප්පත් සල්ලි වලින් නෙමෙයි ඩොලර් වලින් නෙමෙයි thinking වලින් ආකල්ප වලින්. ඒ වගේ දුප්පත් මිනිසුන්ව මේගොල්ලන් රවට්ටන්න පාවිච්චි කරන මේවලමක් හැට තමයි අද මේ වෙනකොට ජ්‍යොතිෂය පාවිච්චි වෙන්නේ අපේ රටේ. අංක විද්‍යාව numerology අංක විද්‍යාව ගැනත් ලොකු විශ්වාසයක් නැහැ. මේ ඊයේත් අපි එක තැනකදී කතා වුණා තුන් වෙනි දේ ඉපදිච්ච අය මෙහෙමයි දෙවෙනි දේ ඉපදිච්ච අය වගේ කාරණා. බට් ඒ මම එහෙම ඇත්තට විශ්වාස කරන්නේ නැහැ. ගිහාන් බුද්ධ දර්ශනයේන පන්සිල් පද පහ දන්නවද? පන්සිල් පද පහ දන්නවා. පන්සිල් පද පහ වගේම අපේ තියෙනවා දසපනත කියලා එකක්. මේ දෙකේම කියවෙන්නේ එකම කාරණාවක්. සමහර සමහර පොඩි පොඩි වෙනස්කම් තිබ්බත් මං හිතන්නේ පන්සිල් පද පහම රකින්නවා කියලා කියන්න බෑ. ඒක තමයි මම මේ අහන්නේ. රකින්නට අපහසු පිළිවෙලට පන්සිල් පද පහ පෙළ ගස්වන්න. ඒ කියන්නේ වැඩියෙන්ම රකින්න අපහසු එක මුලින්ම. සුරාමේරේ මද්ද ඒක අමාරුයි ගොඩක්ම. මම ඒක කියන්නේත් නෑ. ඒක තමයි අමාරු. අපි එතනින් නවත්තමු. රංගන කුසලතාවය අනුව මේ රංගන ශිල්පීන් 1-5 දක්වා නම් කරන්න. ගිහාන් මේ අයගේ ඔක්කොම නිර්මාණ දකින්නේ නැතිවෙන්නට පුළුවන්. ඉතින් දැකලා තියෙන විදිහට සහ ගිහාන්ට හැඟෙන විදිහට. එක තුමිඳු දොඩන්තැන්න, බිමල් ජයකොඩි, අශාන් ඩයස්, කලන ගුණසේකර, දසුන් පතිරණ. තරහ වෙන වැඩක්. මම දැකලා තියෙන ප්‍රමාණයෙන් මම අශාන් ඩයස් මම එකට තියෙනවා. මම කැමති ඔහු රංගපාන විදිය. ඒකට හේතුවත් මං හිතන්නේ අශාන් විද්‍යානුකූලව රංගනය කියන විෂය හදාරලා තියෙනවා. ඊළඟට තුමිදු කලන කවුද? බිමල්, කලන, දසුන්. දසුන් බිමල්ගේ සමහර රංගනයන් වලට මං කැමතියි. මේ ඔක්කොම එකම කැටගරි එකේ රංගන ශිල්පීන්. ඒක තමයි අමාරුම දෙයක්. පෙළ ගස්සන්න අමාරුයි. තුමිදුගෙත් කැමති දේවල් තියෙනවා, කලන, දසුන්ගෙත් කැමති දේවල් තියෙනවා. බට් මං හිතන්නේ තව මං ඒගොල්ලන්ගේ රහ ඒවා දකින්න කැමති. මං අශාන් එකට තියෙන්නේ මොකද අශාන් කරන බොහෝ දේවල් මම දැකලා තියෙනවා. ඒවා හරි අපූරු ආකර්ෂණීයයි. එම ප්‍රශ්නයම නිලි පාර්ශ්වය සම්බන්ධයෙන් පූජා උමාශංක, සමනලි ෆොන්සේකා, උමාලි තිලකරත්න, ශලිනි තාරකා, චන්දිමා කරුණාදාස. මම දැනට රඟපානව දැකලා තියෙන අයගෙන් මම ගොඩාක් කැමති උමාලිගේ ඇක්ටිං වලට. එයා රඟපෑම දෙන ට්‍රීට්මන්ට් එක සහ කැරක්ටරෙන් කැරක්ටරකට මාරු කරන්න දන්න එක. ඒ වගේම චන්දිමා අලුත් නිලියෙක් හැටියට මං එයා මම කෙනෙකුට මේ එක එක කැමැත්තින් තියෙනවා. දැන් මම ලෝකේ කැමතිම නළුවා ජොනි ඩෙප් වෙන්න පුළුවන්. ඒත් මම ජොනි ඩෙප්ට කැමති. මම ජොනි ඩෙප් එක එක කැරක්ටර්ස් එක එක විදිහට කරන හින්දා. හැබැයි තව කෙනෙකුට බ්‍රැඩ් පිට් වෙන්න පුළුවන්. කැමැත්ත නේ. මේ මං ඒ අර දෙන්නව එක දෙක තියන්නේ මොකද ඒගොල්ලෝ විවිධ චරිතවලට දෙන මං එකට කියන්නේ ට්‍රීට්මන්ට් එක හරි රහයි. මං ඒකට කැමති. ඒ දෙක උඩ ඊළඟට ශලණී ඉන්නවා, සමනලී ඉන්නවා, අනිත් එක්කෙනා පූජා ජනප්‍රිය ගණේ ධාරාවේ රංගන ශිල්පිනියක්. සමනලී ශලණී එක මට්ටමේ තියන්න පුළුවන්. දැන් මා මේ කියන තැනැත්තන්ට වෙනත් වෘතියක් යෝජනා කරන්නට ඕන. දැනටත් මේ අය හොඳ වෘතීන්වල නිරත වෙලා ඉන්නවා. සමහර බොහෝ දෙනෙක් රංගන ශිල්පීන් සහ වෙනත් වෘතීන්වල. ඔබේ බොහොම හොඳ හිතවතෙකු වන ධර්මප්‍රිය ඩයස් වෙනත් වෘතියක් රඟපාන්නේ නැතුව ගොවිතැන. එයා හොඳ ගොවියෙක්. කොරෝනා කාලේ කුඹුරකුත් කරා. එයාගේ නිරන්තරයෙන් මම එයාගේ වීඩියෝස් දැකලා තියෙනවා. මේ අයියේ බතල වැව්වා, මේක වැව්වා, එහෙම විවිධ ඒවා. ඒකින්ද ගොවිතැන දෙනවා. එයා ගොවිතැන හොඳටම කරනවා. ළඟදී අසනීප වුණා. මට සැකයි මී උනේ හැදිලාද කියලා. මොකද ගොවිතැනත් එක්ක ඉඳලා ජයස් ගොවිතැන. සරත් කොතලාවල චිත්‍රපටි අධ්‍යක්ෂකවරයෙක්. නාලන් මෙන්ඩිස් මහත්මයා හොඳ සංවිධායකවරයෙක් කියන්නේ මට හිතෙනවා. දැන් ඔය
අපේ රටේ මේ හුඟක් වෙලාවට වැරදි වෘත්ති ඉන්නේ දෙන්නේ. අමාත්‍යාංශයක වගේ ඩිරෙක්ට් කරනවට අමතරව මොකක් හරි හොඳ අමාත්‍යාංශ සංස්කෘතික අමාත්‍යාංශ කියමු. සංස්කෘතික අමාත්‍යාංශයේ මොකක් හරි විශාල වැඩපිළිවෙලක සංවිධාන කටයුතු බාර දුන්නොත් නාල් මෙන්ඩිස් වගේ කෙනෙකුට ඉතා හොඳයි. මොකද එයා ආර්ට් වලට කැමති, ආර්ට් වලට ආදරෙයි. ඒ අත්සෙම එයාට සංවිධාන ශක්තියක් තියෙනවා. කුමාර තිරිමාදුර චිත්‍රපටි තිර රචකෙක් හැටියට රංගන ශිල්පියකට අමතරව උද්දක්ෂ තිර රචකෙක්. සංගීතවීරත් මං හිතන්නේ ව්‍යාපාරික කාන්තාවක් හැටියට ව්‍යාපාරිකාවක් හැටියට එයා දක්ෂයි. දමිතා අබේරත්න මේ දැන් පේන විදිහට නම් ගීතා කුමාරසිංහට රිප්ලේස් කරන්න හොඳයි කියලා මං හිතුවා පාර්ලිමේන්තුවට. නෑ ඉතින් කමක් නෑ, ගීතා ඩයන වෙනුවට දමිතයි කවු හරි එනවා නම් හොඳයි. මෙන්න මේ මා නම් කරන තැනැත්තන්ගේ ඔබ ප්‍රියකරන ගුණාංගයක් සහ අකමැති ගුණාංගයක්, කැමැති අකමැති. සෞම්‍යලියනගේ රඟපානවට මම හරිම කැමති. සෞම්‍යලියනගේ පොලිටිකල් කැරක්ටර් එකක් හැටියට මන් දන්නේ, මං එච්චර කැමති නෑ. ඔහු මට පැහැදිලි නෑ කොහෙද ඉන්නේ කියලා. ජැක්සන් ඇන්තනි මහතා රංගන ශිල්පියෙක් හැටියට, අධ්‍යක්ෂකවරයෙක් හැටියට මම හරි කැමති. ජැක්සන් අයියා දේශපාලනඥයන් පිටිපස්සේ නොගියා නම් අදටත් ජැක්සන් අයියා අපිට කලින් ජෙනරේෂන් එකේ නම්බර් 1. ජයනි සේනනායක. ජයනි ආයමත් ජයනි රංගපානවට මම හරිම කැමති. අකමැති ජයනිගේ ලක්ෂණයක් එහෙම මට තේරෙන්නේ නැහැ. ජයනිට කේන්ති ගියාම ටිකක් දරුණුයි සමහර වෙලාවට. ඒකට කැමති නැහැ. ඒක මං කියන්නේ සමහර කාරණාවලදී අර කේන්ති ගියාම ඒක ටිකක් දරුණුයි. උමයන්ගනා වික්‍රමසිංහ ආයමත් රඟපාන එකට මං හරි කැමති. රඟපාන්න තව ඉගෙන ගන්න නැති එක ගැන අකමැති. අකිල දනුද්දර මොඩල් කෙනෙක් හැටියට මම බොහොම කැමති. රඟපාන්න තව ඉගෙන ගන්න ඕනේ. ක්ෂේත්‍රයේ ඉන්න හොඳම යාළුව 3 දෙනා. රාජිත දිසානායක මගේ හොඳම යාළුවෙක් ක්ෂේත්‍රයේ ඉන්න අයගෙන්. ඊළඟට කුමාර තිරිමාදුර, ධර්මපීඩස්, ඒ තුන් දෙනා. ඒ කියන්නේ ඒ අතර තව ඉන්නවා ගොඩක්, බට් ඒ 3 දෙනාත් එක්ක මම හුඟක් හිටු. සරත් කොතලාවල, සරත් කරුණාරත්න, චින්තක පීරිස් ගොඩක් අය ඉන්නවා. බට් පිරිමි අයගෙන් ඒගොල්ලෝ, ගෑනු අයගෙන් ජයනි, චමිලා, මයංගනා, මාදනී මගේ හුඟක් හොඳ යාළුවෝ. වේදිකා නාට්‍ය හෝ ටෙලි නාට්‍ය වන්නට පුළුවන්, චිත්‍රපටි වන්නට පුළුවන්. අද ගිහාන්ට හිතෙනවා මම මේ නිර්මාණයේ රඟ නොපා හිටියා නම් හොඳයි කියලා. එහෙම නිර්මාණ තියෙනවද? එකක් තියෙනවා, එක වේදිකා නාට්‍යය, ජුලියස් සීසර්. ඒක ධර්මපීඩස් තමයි ඒක නිෂ්පාදනය කරේ. මං ජීවිතේ මං අකමැත්තෙන් කරපු එකම නාට්‍ය, ඒක ගොඩාක් කල් දීුවෙත් නෑ. ඒක දයසුත් ඒක යා කරා කියලා පිළිගන්නේ නෑ. දැන් ඒ වුණාට මං හිතනවා ඒක මං ඒ කියන්නේ මිත්‍රයා වෙනුවෙන් කරපු එකක්, රංගනයක්. මොකද ඔහුව අමාරුවේ දාන්න බැරි හින්දා නැත්තම් මං ඒකේ ඒ නාට්‍ය වෙච්ච විදිහට මං කැමති නෑ. මං සාමාන්‍යයෙන් ටිකක් දැඩිව ඩිසිප්ලීන් ගැන හිතන කෙනෙක්. ඒ නාට්‍යයේ කෙරිච්ච විදිහ තරම් හොඳ ඩිසිප්ලීන් එකක නෙමෙයි ඒ රංගන ශිල්පීන් සහ අනිත් අය ඒකේ කටයුතු කරේ. මං ඒකට විරුද්ධයි, මම ඒක කැමති නෑ. ඒ හින්දා මං ඒ ගැන දුක් වෙනවා. මං හිතන්නේ ඒක හොඳ රංගනයක් වුණා කියලා මගේ ඇති. ඔබට අවස්ථාවක් ලැබෙනවා ජීවිතේ ආපස්සට ගිහිල්ලා තමුන් ගත තීරණ 3ක් වෙනස් කරගන්න. එහෙම අවස්ථාවක් ලැබුණොත් ඔබ වෙනස් කරන්නට කැමති, වෙනස් කරගන්නට කැමති තීරණ 3 මොකක්ද? මං ගත්ත කිසිම තීරණයක් මං ආයේ මට chance එකක් හම්බුනත් මම වෙනස් කරන්න අකමැති. මං හිතන්නේ නැහැ. මං හිතනවා මම මගේ ඒ කාලවලදී ගන්න ඕන හරිම තීරණ අරන් තියනවා කියලා. අත් දෙක ගැට ගහලා කටට දිමි ගොට්ටක් දාන්න හිතෙන විදිහේ හැකර කටක් තියෙන කාටද? මට. ගිහාන්ට ඇර. මම අපිට මේ පැට්‍රිස් එක හම්බුනේ මට මේ ඔය මේ මේ හුඟක් දේවල් මම නිදාසේ කියන්න ඕනේ කියලා දාන්න ඕනේ කියන
ගතිය මට මම පැට්‍රිස් වුණේ ඩබ්ලිව් ජයසිරිගේ. එතකොට ඌට ආසයි ජයසිරි අයියා දේවල් හිතෙනේම කියන විදිහට. බය නැහැ. ක්‍රිකට් සහ සුනිල් පෙරේරා. එතුමන්නත් නැහැ අපාතර. සුනිල් පෙරේරා. මංගල සමරවීර සුනිල් පෙරේරා. හිතෙන ඇත්ත කතා කරපු සුනිල් පෙරේරා නම් බොහොම අවසාන කාලේ බොහොම කිට්ටුවෙන් ආශ්‍රය කරා. ගොඩාක් මිස් මේ කොරෝනා හින්දා මට ජීවිතේ ගොඩාක්ම මිස් වුණේ කවුද කියලා හෙව්වොත් ඒ ඇවිල්ලා සුනිල් පෙරේරා. ඒ කට මාර කටක්. ඇත්ත කියන්නේ කොයින් වෙලාවකවත් පැකිලෙන්නේ නැහැ. නැහැ. බයත් නැහැ. ක්‍රිකට් වලට කැමතිද? ඔව්. වඩාත්ම ප්‍රියකරන ක්‍රිකට් ක්‍රීඩකයන් තියෙන අපේ රටේ. මං හරි ආසයි රොෂාන් මහනාමට. මං හරි කැමති සිදත් වෙත්තමුණීට. ඒ වගේම මම බොහොම කැමති මම මේ බොහොම අතීතයේ ක්‍රීඩකයෝ තමයි මගේ ජීවිතේ මං ආස. ඒ කියන්නේ අර මම අර්ජුන රණතුංගට කැමති. ඒ කියන්නේ පීඕ ක්‍රිකට් කාලේ. බොහොම වැදගත් දෙයක් කිව්වේ. බොලිවුඩ් චිත්‍රපටි බලනවද? බොලිවුඩ් බලනවා. වඩාත්ම කැමති බොලිවුඩ් රංගන ශිල්පීන් තියෙදෙන මම ඊට පස්සේ අහනවා ශිල්පිනියන්. බොලිවුඩ් කියපුවම මේ කොලිවුඩ් ඔට්ටුද කමන්නේ ගන්න. ඉන්දිය කියලා ගමුකු. ඉන්දිය මම බොහොම කැමති අමීර් ඛාන්, කමලාසන්, අලුත් ජෙනරේෂන් එකේ විජේ සේතුපති බොහෝ අය ඉන්නවා. ඒ තුන් දෙනාට වඩාත් ප්‍රේක. වඩා මම කැමති. මම කමලාසන්ට කැමති, මම අමීර් ඛාන්ට කැමති ඒ පැති දෙකේ. සහ විජේ සේතුපති. සේතුපති මම කැමති. සහ මේ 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 ධනුෂ් අමතක කරන්න බෑ. කරන්න බෑ. රංගන ශිල්පිනියන් තියෙන පොඩි කාලේ මොකද්ද කැමැත්තක් තිබුණා ශ්‍රීදේවිට. මම හිතනවා ඒ කැමැත්ත ඇයි අවසාන කාලේ ආයෙමත් ඇය රඟපාද්දි ඒක අපිට දීලා ගියේ. මේ මාම් වගේ චිත්‍රපටි වලින් ඊළඟට රානි මුකර්ජීට මම කැමතියි. රංගන ශිල්පීන් ශිල්පිනියන් ලංකාවේ ඉන්න. දැන් මේ අයගෙන් උදේ පාන්දරම දකින්න කැමති සහ අකමැති මුහුණවල් කාගෙද? මේක නම් කොච්චර වුණත් ඒ ඇත්ත නම් කියන්න අමාරුයි. අපි කැමති එක කියමු. කැමති එක කියමු. මං උදේ දකින්න කැමති. දකින්න කැමතිම. උදේ දකින්න කැමති රංගන ශිල්පීන් ශිල්පිනියන් මොකක් හරි රඟපානවා නම් ඇවිල්ලා උදේ දකින්න අකමැති සෝප් විකුණන්න හරි පෙති විකුණන්න හරි මොන හරි අර ඒව මේව විකුණන්න ඇවිල්ලා ඉඳන් ඉන්නවා නම් ලංකාවේ මං කැමතිම එක වුණත් මං අකමැති. මම දැන් මේ ප්‍රශ්නේ අහන්නේ ගිහාන් ගීත ගැන. හරි. හැබැයි මේ ප්‍රශ්නේ කොටස් තුනකින් සමන්විතයි. පළවෙනි ප්‍රශ්නේ මේ දවස්වල නිතරම කියවෙන ගීතය. දැන් අපිට තියෙනවානේ අර මගේ කටින්ද? ඔව් අපිට හැම වෙලේම මුමුණනවා අපි අහන්න කැමති මේ දවස්වල. නොන්ඩි සිමයියා, එයාගේ පුතා ගබයියා මේ දෙන්න රටේ හරි හොරු. ඒක තමයි මගේ කටේ නිතර කියවෙන්නේ. පොලි බැස්තියන් කියලා තියෙන්නේ මේ අදියේ නෙමෙයි ගොඩක් අය. හැබැයි අදටත් බලංගුයි. දන්නේ නැහැ සුනිල් පෙරේරා තමයි අන්තිමට ඒක කිව්වේ මට ඇහෙන්න. මං ගොඩාක් ප්‍රෝග්‍රෑම් වල මේ දවස්වල ඒක තමයි කියන්නේ. දෙවෙනි කොටස හිත රිදුණු කලකිරුණු වෙලාවට අහන්න කැමති ගීත. සුවඳ දැනි දැනි දැනෙනවා. ඒකට කැමති. ආසයි. ජීවිත කාලේ කොයි කාලෙත් කියවෙන ගීතය හැම දාටම මේ ගීතය කියවෙනවා. මුළු කාලේ මම සංගීතයට යොදවන හින්දා දවස් ගණන් මම ගෙදරට එන්නේ නැති හින්දා හිතන් දෙපා මම ආදරෙන්නේ නැtei කියලා. නෝනටද කියන්නේ? මම ගිහාන්ට මෙහෙම කිව්වොත් දේශපාලනඥයෝ තිදෙනෙක් නම් කරන්න අද වන විට පාර්ලිමේන්තුවේ ඉන්න අවංකවම රටට සේවයක් කරතැයි කියා ඔබ සිතන දැනට මේ මොහොතේ මම හිතන ඔබ හිතන හර්ෂ දිසිල්ව සම්බන්ධව මට යම් විශ්වාසයක් ගොඩ නැගෙනවා. මම දන්නේ ඒ අය කියලා. මට හිතෙනවා ඒ වගේ උගත් කෙනෙක් පාර්ලිමේන්තුවේ ඉන්න ඕනේ කියලා. අපි ඔය 225ම අයින් කරන්න කිව්වට මේ 225 නැතුව අපිට වැඩ කරන්න බෑනේ මොන වුණත්. අතන එක්කෙනෙක් එයා. ඊළඟට මොනා වුණත් මේ පාර්ලිමේ රටක්
පාර්ලිමේන්තුවක් රන් කරන්න නැත්නම් බැලන්ස් කරන්න කටවාචාල කීප දෙනෙකුත් ඉන්න ඕනේ කියලා මට හිතෙනවා. ඉතින් ඒක මම දන්නේ සහ අනුර කුමාර දිසානායක සමහර ගේන ෆැක්ස් මේ පොයින්ට්ස් කතා කරන දේවල් මම හිතනවා මේ වෙලාවේ පාර්ලිමේන්තුවේ ඉන්න ඕනේ කෙනෙක් කියලා. ඊළඟට මොන මතයක් දැරුවත් මොන කවුරු මොනවා කිව්වත් මම හිතනවා රනිල් වික්‍රමසිංහ වගේ මැචුව පොලිටිෂන් කෙනෙක් අපේ රටට ඕනේ කියලා පාර්ලිමේන්තුවේ සිටිය යුතුයි. මොකද නැත්තම් තිස්ස කුට්ටි වගේම ගොඩක් හිටියොත් එහෙම වැඩක් නැහැනේ. එතකොට එහෙම මේ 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 අර ඒ මං කියන්නේ ඒ ක්ලාස් එක නියෝජනය කරන ඒ අධ්‍යාපනයේ තියෙන ලෝකයේ පිළිබඳව හුඟක් දන්න ඒ වගේ කෙනෙක් එයා ලංකාවේ දේශපාලනය කරන්න ඔට්ටුද නැද්ද මන් දන්නේ නැහැ. එයාට ඒක තේරෙනවද නැද්ද කියලා. හැබැයි ඒ වගේ එක්ස්පීරියන්ස් තියෙන අය ඒ දැනුම අපිට ඕනේ. රටක් හැටියට අපිට ඕනේ කියලා මට හිතෙනවා. ඔබේ ජීවිතේ ඔබ මෙතෙක් කළා තියෙන ලොකුම වැරද්ද? මිනිස්සු වැරද්දක් කියලා දන්නවනම් ඒක කරන්නේ නැහනේ. එතකොට මා නොදැන කර වැරදි බොහෝමයක් තියෙනවා ඇති. ඒ වයින් හුඟක් අයගේ හිත විදිලත් ඇති. හැබැයි ඒ මං කරපු වැරද්ද මම මේ වැරද්දක් කරනවා කියලා මං කවදාවත් කරලා නැහැ. මම මට සාධාරණව මට සාපේක්ෂව මං හිතනවා මං ඒ වෙලේ ඒ කරේ මට හරියන දේ කියලා. එහෙම දැනිලත් නැද්ද මම මේ කරපු දේ වැරදි කියලා? මට එහෙම දැනিলা නෑ. මම මට සාපේක්ෂව මට සාධාරණව මම ඒක ඕකේ කියලා මං දාගෙන තියෙනවා. හැබැයි ඒකෙන් හුඟක් සමහර විනායට මං කරපු වැරදි වලින් හිත රිදිලා වේදනාවටපත් වෙලා දුක හිතිලා එහෙම වෙන්න පුළුවන්. හැබැයි මට සාපේක්ෂව මම දැන් ඔන්න වැරද්දක් කරනවා කියලා මම කවදාවත් කරලා නැහැ. ගිහන් සතුව ලොකු දක්ෂතාවයක් තියෙනවලු තව කෙනෙක්ව අනුකරණය කිරීම. ගිහන්ට වඩාත්ම හොඳින් අනුකරණය කරන්න පුළුවන් කාවද? කැලුම්. මාව සංවර්ධන ලොතරැයි 375 වෙනි දිනුම් ඇදීමටයි ඔබ මේ සම්බන්ධ වෙන්නේ. අද අපේ ප්‍රධාන ආරාධිත තමුත්තා ගිහන් ප්‍රනාන්දු ආරාධනා කරනවා බෝල ටික බෝල කුඩුවට දාන්න කියලා. ඒක මම ඇත්තට මම ලංකාවේ ස්ටෑන්ඩ් අප් කියන එක මම ගොඩක් කලින් ප්‍රැක්ටිස් කරනවා අවුරුදු 10ක 15ක ඉඳන්. මගේ ස්ටෑන්ඩ් අප් ප්‍රැක්ටිස් වල මම ස්ටෑන්ඩ් අප් කියන එක ප්‍රැක්ටිස් කරන්න පටන් ගත්තේ අපි රසල් ලව යෝමෙව දැකලා නෙමෙයි. ජීවිතේ පාටිස් වලදී මම ජැක්සන් ඇන්තනීව, ශ්‍රියන්ත වෙන්ඩිස්, ජයන්ත චන්සීර්, ලින්ටන් සේවගේ, රොජර් සෙනවිරත්න, කැලුම්, විජේසූරිය, මංගල සමරයුර, එස් බි දිසානායක විවිධ පුද්ගලයන්ගේ විවිධ මොහොතවල්. ඒ කියන්නේ ඉමිටේට් කරනවා කියන්නේ ඔවුන්ට ඇද කරනවා නෙමෙයි. ඒක ලෝකේ ඉම්පර්සනේට් කරනවා කියන එක ආර්ට් එකක්. මම ඒ ආර්ට් එක හරිම රස විඳිනවා. මම ජැක්සන් අයියා ඉස්සරහා ජැක්සන් අයව එහෙම කරලා තියෙනවා, ඉමිටේට් කරලා තියෙනවා, ඉම්පර්සනේට් කරලා තියෙනවා. ඉතින් ඒක ලෝකේ හරි රහ ආර්ට් එකක්. මං ඒවා තමයි මම ওই පාටි වල පොඩි පොඩි වල ප්‍රැක්ටිස් කරේ. එතකොට එහෙම එකතු වෙච්ච කෑලි වලින් තමයි මගේ මේ වැඩේ මුලින් පටන් ගත්තේ. පස්සේ what happened to sri lankan music, ලංකාවේ මියුසික් වලට මොකද වුනේ, මියුසික් පටන් ගත්තේ කොහොමද, පැරන්ට්ස්ලා කොහොමද, ඒ පොඩි පොඩි කෑලිත් එක්ක. ඒකෙදි මම තාම ඒක ප්‍රැක්ටිස් කරනවා. හැබැයි දැන් නම් ඇත්තටම මේ ඉම්පර්සනේට් කරන එක කියලා ලොකුට කරන්නේ නැහැ. දැන් ඉතින් ස්ටෑන්ඩ් අප් දැන් ඕන තරම් විශයන් තියෙනවනේ දැන් කියන්න, කතා කරන්න. හැබැයි දැන් අදටත් මගේ මිත්‍රයෝ දන්නවා අද කවුද. මම අද උදේත් අපේ මල්ලිද කොහෙද කිව්වා. මං කොහොම කැලුම් අයගේ මේ කරේ මොන්ට සිදුනේ කියලා යාට හිනාවක් ගියා කියද. මයා දන්නවා ඔව්, මම පොළොතරයි අදින එක මං ඇඩ් කරලා තියෙනවා එහෙම ඒවා. ඉතින් ඔයා එක හිතුවද එහෙම එකක් වෙයි කියලා? නෑනේ, මට ඕක ආරංචි වෙලා තිබුණා. බොහොම අපූර්වට ඒ වැඩේ කරනවා කියලා. දැන් ඒ බැටරිස් එක නෑ. දැන් ඔයා දැන් ඔයා වෙනස් වෙලා. දැන් ඔයා වෙනස් වෙලානේ. ඔව් දැන් මම වෙනස්. දැන් ඔයා වෙනස් වෙලා. දැන් ඔයා කතා කරන ඉන්ටර්වු කරන විදිහ ඊට වැඩිය වෙන වර්ෂන් එක. ඉස්සර අර කෑල් විතරනේ අපි ආව පේන්නේ. ජීවිතේ කෙනෙක්ගේ දකින්නට අකමැතිම ගුණාංග තුන. බොරු කරන එක කැමති නෑ. බොරුවට ආශ්‍රය කරන එක. මේ කියන්නේ බොරුවට අපි ඉස්සරහා බොරු වෙන කැරක්ටර් එකක් ප්ලේ කරන්න හදන එක, ඒකට මම කැමති නෑ.
අකමැති තුනක්. ඊළඟට මේ අර මං ආසනේ අර බෝස්ටිං කියවන අයට නිකන් එක එක කයිවාරු තමන් ගැන කයිවාරු පුරාජේරු පුරාජේරු කියන එකට මං කැමති නෑ. ඊළඟට මිනිසුන්ව රවට්ටන එකට මං කැමති නෑ. අද බොහෝ දෙනා කරන්නේ විශේෂයෙන් මම විශ්වාස කරනවා මං කියන්නේ ආටිස් පොලිටික්ස් කරන්න ඕනේ නැහැ කියලා මම විශ්වාස කරනවා. ඒකට හේතුව මිනිස්සු අපිව බිලීව් කරනවා, අපිට ආදරෙයි, අපිට ඒ ආදරේ අපි මිස්යූස් කරන්න නරකයි තව කවුරු හරි වෙන කෙනෙක් වෙනුවෙන්. ඒක රැවටීමක් මං හිතන්නේ. බොරුවට අඬන එකයි බොරුවට හිනා වෙන එකයි දෙකම රැවටීමක්. අද ජීවත් වන ඔබ වඩාත්ම ගරු කරන පුද්ගලයින් තිදෙනෙක්? මම හුඟා ගරු කරු මිනිස්සු පහුගිය කාලේ නැති වුණා. මම මගේ තාත්තට ගොඩාක් ගරු කරනවා. තාත්තයි අම්මයි තමයි මාව මෙතනට ගෙන ආවේ. එකක් ඊට අමතරව මම මගේ යාළුවෝ බොහොමයකට ගරු කරනවා. ඒකට හේතුව ඒගොල්ලෝ යාළුවෝ සහ පවුලේ අය. ඒගොල්ලොන්ට මං සම්බන්ධව යමක් කියන්න මේ ඒගොල්ලන්ට නිකන් හිතන්න ඕනේ නෑ. ඒ කියන්නේ අවංකවම කියයි අර වැඩේ වැරදි. ඔබ මේ කියන එක වැරදි. මෙහෙම කරන්න එපා. අන්න එහෙම මට ඇත්ත කතා කරන මිනිසුන්ට මං ගරු කරනවා. ඒ කියන්නේ බොරුවට මූණිච්චාවට කියන්නේ නැතුව අපේ ගෙදර සහෝදර වේවා, බිරිඳ වේවා, බිරිඳ ඇතුළු මං කියන්නේ ඒ ඒ කට්ටිය ඔක්කොම මේ ඕක වැරදි කියලා කියනවා. ඉතින් එහෙම හුඟක් අය මම අපි වගේ මෙතන මෙහෙම තැනකට ආවට පස්සේ හුඟක් අපි කරන වැරද්දක්වත් වැරදි කියලා කියන්නේ නැහැ. ඉතින් ඒ හින්දා මං එයාට ගරු කරනවා. ඊළඟට මගේ දරුවා මට ආදරය කරනවා. මම එයාට හරි කැමතියි. ඒකට මං එයාට රෙස්පෙක්ට් කරනවා, ගරු කරනවා. ගිහාන්ට යන්න වෙනවා දූපතකට අවුරුදු දෙකකට පදිංචියට. මේ දූපතේ වෙන කවුරුවත් නැහැ. තුන් දෙනෙක්ව ගෙනියන්න පුළුවන්. කලාලෝකේ ගිහාන්ගේ තනියට එක් කරගෙන යන්න කැමති තුන් දෙනා කවුද? කලාලෝකේ මං කැමති රාජිත දිසානායක කියන මගේ මිත්‍රයෙක් එක්කන් යන්න. ඔහුත් එක්ක මට කතා කරන්න හුඟක් දේවල් තියෙනවා. ෂෙයා කරගන්න හුඟක් දේවල් තියෙනවා. ඊළඟට මං ධර්මපීඩයසොත් එක්කන් යන්න කැමති. තව බොහොම විනෝදයෙන් ගත කරන්න කුමාරවත් එක්කන් යන්න කැමති. ඒ කියන්නේ මං දන්නවා අයිලන්ඩ් එකකට ගියත් කුමාර මොනවා හරි අපිට සතුටින් ඉන්න දෙයක් කුමාර තිරිමාදු. ඔව් මොනවා හරි හොයාගනි පොල් ගහක් මැදලා හරි අවශ්‍ය දේ සපයාවි. කක්කාරි කරයි. අංගුට යවලා මාසයක් විතර ට්‍රීට්මන්ට් කරලා වෙනස් කෙනෙක් කරලා ගන්න ඕන ප්‍රසිද්ධ චරිතය. කවුරු හරි ගොඩ දෙන පිස්සෙක් කියනවා නම් ඒ මනුස්සයන් යවන්න ඕනේ. ඊළඟ ප්‍රශ්නය. ගිහාන් ප්‍රනාන්දු අදපත් වෙනවා ලංකාවේ ජනාධිපති ධූරයට. මුලින්ම සිදු කරන කාර්ය තුන. මම දේශපාලනේ දන්නේ නැහැ. මම ව්‍යවස්ථාව දන්නේ නැහැ කියලා පහුවෙන්දා මම ඉල්ලස් වෙනවා. මම නොදන්න දෙයක් මම කරන්න බාර ගන්න කැමති නැහැ. හිතට එකඟව ගිහාන් ප්‍රනාන්දු බොහෝම අපූරුවට උත්තර දුන්නා. ඇත්තටම මේ වගේ හිතට එකඟව අදහස් කියන්න පුළුවන් රංගන ශිල්පීන් ඉන්නවා නම් බොහොම අතලොස්සයි ඔබ ඉන් එක්කෙනෙක්. මගේ ගෞරවය හදවතින්ම ඔබට පුද කරනවා. අද මම ගිහාන් එක්ක මේ හිතට එකඟව ඇත්තමැත්ත කතා කරන්න එනවා කියලා කිව්වහම මගේ හිතවතියක් ඉන්නවා අනුජි. අය තමයි රෝබටික් බයි රොලංකා හිමිකාරය. ඉතින් අනුජි ගිහාන් වෙනුවෙන්ම බොහොම අපූරු තිළිණයක් නිර්මාණය කරලා තියෙනවා, මේ සිල්ක් සරමක්. ඉතින් මේ තිළිණ බොහොම සතුටින් බාර දෙනවා ගිහාන්ට. ඒකම අර කුමාර තිරිමාදුර ගහක් උඩ නැගලා හරි මොනවා හරි හොයාගනී කිව්වනේ. ඉතින් එච්චර දුර යන්නේ නැතුව මේ පුංචි තිළිණයත් මගෙන් සතුටින් බාර ගන්න කියලා ඉල්ලනවා. හදවතට එකඟව හැමදාම මේ විදියට කතා කරන්නට හිතට අවශ්‍ය කරන ශක්තිය, ධෛර්යය, නිරෝගී සුවය නොඅඩුව ලැබේවා කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි කැලුමටත්, බොහොම ස්තුතියි. කාලාන්තරයක් බොහොම ඈත ඉඳන් ඒ කරන අපූර්ව වැඩ දිහා බලන් හිටියා. ඒකම තමයි මම එහෙම එන්න හිතුනේ. සහ මේ මම හැම වෙලෙම කැමති ඇත්ත අහනවට, ඇත්ත කියනවට. හැබැයි මේ කියන ඇත්තෙන්, මේ කියපු ඇත්ත දේවල් වලින් ඔය බලන් ඉන්න කාගේ හරි හිත රිදුනා නම් සමා වෙන්න කරන්න දෙන්නේ නැහැ. ඒ තමයි ගිහන් ෆරෑන්ඩ්. ඒ වගේම මතක් කරන්නටත් ඕන මේ අපි ඉන්න තැන ගිහාන් අනිවාර්යෙන්. මෙතන ගිහාන්ට හිතෙනවද අපි මේ ඉන්නේ කොළඹ පහ ඇතුලේ කියලා ඉවර වෙලා?
කොහෙත්ම හිතෙන්නේ නැහැ මේ මේ ගෙදර මේ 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 නිවසට ඇතුළු වුණාම මේ මං අහපු රහම වචනයක් තමයි මේ මේක ගිහන් මේ සහ මේ මේ පිළිගැනීම හරිම ප්‍රශංසනීයයි මං හිතන්නේ මේ වගේ තැනක් ලැබීම මේ වැඩසටහනට බොහොම ආශිර්වාදයක් කීප පුංචි වචනයක් තියෙනවා මේක හවුස් එකක් නෙමෙයි මේක හෝම් එකක් කියලා හරියටම හරි මේක හෝම් එකක් තමයි අන්න එහි මේ කතාව කිව්වේ කවුද බොහොම ලස්සන කාන්තාවක් ශ්‍රියාකාන්තාව වගේ ලස්සනයි අය මේ නිවසේ හිමිකාරිය ශාමලා මනතුංග ලොකුගේ ඒ වගේම එතුමියගේ ආදරණීය සැමියා නිමල් ලොකුගේ මහත්මයාවත් බොහොම ආදරයෙන් සිහිපත් කරනවා එහෙනම් හමු වෙමු යලිත් මෙවැනිම දවසක මේ වගේ සුන්දර කතා බහකින් හමු වන බලාපොරොත්තුව හිතේ තියාගෙන සුබ දවසක් ආයිබෝවන් ආයිබෝවන් නොන්ඩි සිමයියා එයාගේ පුතා ගබයියා මේ දෙන්න රටේ හරි හොරු. හෙවණුයි හෙළුයි දෙකම තියෙන්නේ මෙහේ. ඔළුව කොට්ටේ තියාගෙන සනීපෙට නිදාගන්න බැරි වෙන එක තමයි හෙල්. ජෙට් තිබ්බට වැඩක් නැහැ ජෙට් වල යන්න බැරි නෑ. අපේ රට දුප්පත් සල්ලි වලින් නෙමෙයි ඩොලර වලින් නෙමෙයි තින්කින් වලින්. කොච්චර වුණත් ඒ ඇත්ත නම් කියන්න අමාරුයි. මං කියන්නේ ආටිස්ට් පොලිටික්ස් කරන්න ඕනේ නැහැ කියලා මම විශ්වාස කරනවා. කමක් නැහැ ගීත ඩයන වෙනුවට දමිතයි කවුරු හරි එනවා නම් හොඳයි.